අපිට ලැජ්ජයිද? ලැජ්ජාවක් නෙමෙයි බං. ඒත් මචං අර දෙජිනේ මචං මේ ලෝකේ හැමෝටම ජීවත් වෙන්න සල්ලි තියෙන්න ඕනේ. දද්ද උඹ උඹ ලව් කර කර හිටියට උඹට සල්ලි නැති වුණොත් උඹ ලව් කරන කෙල්ලොත් උඹ දාලයි බං. මෝඩයා. මොකක්ද ඒ කිව්ව කතාව? ඒක තමයි රියල් ස්ටෝරි එක. අනේ මේ අහිංසක මිනිස්සුන්ට බොරු ස්ටෝරි හදන්න එපා. මාර අහිංසක. බක බක තමයි. ඒ ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ස්ලා. මං කවදාවත් මගේ කොල්ලට එහෙම කරන්නේ නෑ. අපි දෙන්නම එකතු වෙලා ගොඩ යනවා මිසක්. නේද? හැඩකාර රුවකි මා සිත කෙමෙන් සොරාගත මනසට නුහුරු නුඹේ දැස් රාශි වෙච්ච ලස්සන රෝස මලකි හද පුරා පැලවෙච්ච කෙල්ලේ නුඹට තරම් නෑ ආදරේ තව මතු වෙච්ච.